අපි වුණ අද මුලින්ම කතා කරන්න යන්නේ සාක් ගැන. සාක් SARC. ඔය සාක් කියවම නම් දන්නවා. සාමාන්‍යයෙන් ඒක සාක් සංවිධානය කියවම ඕන කෙනෙක් දන්නවා. හැබැයි මේක සම්බන්ධ කරගෙන A-level examination එකක පොදු පරීක්ෂණ විභාග පේපර් එක මොන වගේ දේවල්ද ඇවිල්ලා තියෙන්නේ කියලා වැඩි හොයන්න නම් යන්නේ නැතුව ඇති. අපි කතා කරමු සාක් ගැන දැන්. South Asian Association for Regional Cooperation. මේක තමයි සාක් කියන නමේ අපි ගත්තොත් දිග නම. දකුණු ආසියාතික භූගෝලීය කලාපයේ මුල් කොටගෙන ඇතිවෙච්ච කලාපීය සංවිධානය. ඉතින් මේක තියෙන රටවල් මොනවාද? ඉන්දියාව, පකිස්තානය, බංගලාදේශය, ශ්‍රී ලංකාව, නේපාලය, බූතානය හා මාලදිවයින. මෙම කිව්වම ඔයා දන්නවා මේ රටවල් හත තමයි සාක් සංවිධානයේ තිබුණේ කියලා. ඇයි මම දැන් සාක් ගැන කිව්වේ? ඔව්. මම සාක් ගැන කිව්වේ 2010 A-level examination එකේ පොදු පරීක්ෂණ පේපර් එක චුටකරම් බලන්න හතරවෙනි ප්‍රශ්නේ මොකද්ද තියෙන්නේ කියලා. දකුණු ආසියාතික කලාපීය සහයෝගිතා සංවිධානයේ එම් නැත්නම් සාක් සංවිධානයේ නවතම සමාජිකයා කවුද කියලා තමයි මේ හතරවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ. එයාලා අපිට උත්තර පහක් දීලා තියෙනවා. අපිට උත්තර දෙන්න ලේසි වෙන්න අෆ්ගනිස්තානය, මාලදිවයින, බූතානය, නේපාලය, බංග්ලාදේශය. ඔයා හිතන්නේ මොකක්ද මේ උත්තර පහෙන් උත්තරේ? මම දැන් ඔයාට මේ රටවල් වලින් එකක් ගැන ටිකක් වැඩිපුර විස්තර කරන්නම්. ඒකටත් හේතුවක් තියෙනවා. ජනගහනය මිලියන 32.9ක් හැම නැත්නම් අපි දළ විදිහට ගත්තොත් මිලියන 40ක් විතර වෙන අගනගරයේ හා විශාලතම නගරය කාබුල් නගරය වෙන රට මොකක්ද? ඔයා හරි. ඒ අෆ්ගනිස්තානය. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරෙත් අෆ්ගනිස්තානයම තමයි. ඒ කියන්නේ සාක් සංවිධානයට අලුතෙන් එකතු වෙච්ච සමාජිකයා තමයි අෆ්ගනිස්තානය. අපි මේ අෆ්ගනිස්තානය ගැන තව ටිකක් විස්තර බලමු. මුදල් ඒකකය මොකක්ද කියලා ඇහුවොත් ඔයාට වෙන මොකක් හරි පේපර් එකකදී හරි වැදගත් වෙයි. අෆ්ගාන්, අෆ්ගනි. එතකොට මේකේ ප්‍රෙසිඩන්ට් එහෙම නැත්නම් ජනාධිපති කවුද කියලා ඇහුවොත් මොහමඩ් දවුද් ඛාන්. ඉතින් මේ විස්තරات එක්ක අෆ්ගනිස්තානයේ පිහිටීම මොන වගේද කියලා බලමු අපි. නැගෙනහිරින් සහ දකුණින් තියෙන්නේ නම් ඔන්න පාකිස්තානය. බටහිරින් ඉරානය තියෙනවා, ඊසානින් චීනය තියෙනවා. ඒ වගේම උතුරින් ටර්ක්මෙනිස්තානය, උස්බෙකිස්තානය, තජිකිස්තානය මෙන්න මේ රටවල් ටික තමයි අෆ්ගනිස්තානයේ පිහිටීම සම්බන්ධයෙන් කතා කරද්දී ඔයාලට කියන්න තියෙන්නේ. ඒ වගේම අෆ්ගනිස්තානයේ පොහොසත් සංස්කෘතික ඉතිහාසයක් තියෙනවා. ඒ කියන්නේ මෙයාලගේ සංස්කෘතිය දිගින් දිගටම පවත්වාගෙන යනවා. එයාලගේ සංස්කෘතික උත්සව මේ දේවල් ඉදිරියට කරගෙන යනවා. ඉතින් ඔයාලට මම කියන්න කැමති පැෂ්තුන්, ටජික්, හසාරා, උස්බෙක් ඒ වගේම වෙනත් ජනවර්ගික රසකටම නිවහන වෙලා තියෙනවා මේ අෆ්ගනිස්තානය. ඉතින් මම මේ කතා කරේ මේ ප්‍රශ්නෙට උත්තරේ අෆ්ගනිස්තානයේ නිසා අෆ්ගනිස්තානය ගැන පුංචි විස්තර ටික. ඉතින් මම ඔයාලට ආයෙත් මතක් කරන්නම් මේ ප්‍රශ්නේ තියෙන අනිකුත් උත්තරවල තියෙන රටවල් මොනවාද කියලා. මාලදිවයින. මාලදිවයින ගත්තොත් මම ඔයාලට කියන්නම් මෙහි ජනගහනය කොච්චරක්ද කියලා. මාලදිවයින කියන්නේ ඔයා දන්නවා දූපතක් මේක පුංචි රටක්. 566,007ක්. ඒ කියන්නේ ජනගහනය 105ක් 105,000ක් වගේ තමයි ඔන්න මාලදිවයිනේ ඉන්නේ. ඉතින් බූතානය ගත්තොත් 107ක් එහෙම නැත්නම් 794,346ක් විදිහට තමයි ඒගොල්ලෝ අස්තමේන්තු කරලා තියෙන්නේ ඒ රටේ ජනගහනය. ඒ වගේම නේපාලය ගත්තොත් මිලියන 30ක් කිව්වොත් මම නිවැරදි මොකද මාලදිවයිනට එහෙම වැඩි ජන කොටසක් නේපාලයේ ජීවත් වෙනවා. ඉතින් මෙන්න මේව තමයි පිළිතුරු විදිහට දීලා තිබුණේ අෆ්ගනිස්තානයේ මාලදිවයින බූතානය නේපාලයේ බංග්ලාදේශයේ මම ඔයාලට කිව්වා උත්තරේ අෆ්ගනිස්තානය කියලා. සාක් සංවිධානයේ අලුතින් එකතු වෙච්ච සමාජික අෆ්ගනිස්තානයේ ඒක ගැන විස්තරත් මම ඔයාලට කිව්වා. ඉතින් මම හිතනවා ඔයාලට මේ සාක් සංවිධානය ඊට පස්සේ අෆ්ගනිස්තානයේ ඒ වගේම පිළිතුරු වල තිබි චනිත් රටවල් ගැනත් ඔයාලට දැනුමක් එකතු වෙන්න ඇති කියලා. ඉතින් අදට අපි සාමාන්‍ය දැනුම් පොතට එකතු කරගත්ත කරුණු කාරණා තමයි ඔය ටික. ආයෙත් දවසක් අලුත් එපිසෝඩ් එකකින් හමු වෙමි බලාපොරොත්තු වෙයි. අදට ගිහින් එනවා. ඉතින් අද දවසේ සියලු වැඩ කටයුතු මගේ අලු හැමෝටම සාර්ථක වෙන්න කියලා ගොඩක් ආදරෙන් wish කරනවා. ගිහින් එන්නම්. සුබ දවසක්.